ඉතින් ඔයගොල්ලන් හැමෝටම දන්නවා ඇති Apple event එකකින් පස්සේ අපිට iOS 17 official release එක අපේ ෆෝන් එකට දාගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඕගලන්ට තව තියෙනවා නම් iPhone XS එකක් එහෙම නැත්නම් ඊට පස්සේ ආපු ෆෝන් එකක් තියෙනවා නම් ඕගලන්ටත් මේ iOS 17 update එක දාගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් ඕගලන් තව iPhone 10 එකක් තියෙනවා නම් iPhone 8 එකක් තියෙනවා නම් මේ update එක ඕගලන්ට support කරන්නේ නැහැ. ඉතින් මේ update එක මීට කලින් අපි beta version එකකට දාගන්න හිටියේ. ඉතින් ඔගලන්ට ඔෆිෂියලි දැන් ඔගලන්ගේ ෆෝන් එකට මේක දාගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් මම දැනටමත් මගේ ෆෝන් එකට මේක දාගෙන ඉවරයි. මම ඔයගලන්ට කියලා දෙන්නම් කොහොමද මේක ඔගලන්ගේ ෆෝන් එකට දාගන්න කියලා මුලින්ම. ඉතින් මුලින්ම ඔගලන්ට කරන්න ඕනේ ඔගලන්ගේ ෆෝන් එක charge කරගන්න එක. ඉතින් සාමාන්‍යයෙන් 72කට වගේ මගේ ෆෝන් එක charge වෙලා තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් 100ක් charge කරොත් ඔගලන්ට හොඳටම හොඳයි. මේ ෆෝන් එක අප්ඩේට් කරනකොට ඔගලන්ගේ ෆෝන් එක off වෙන්නේ නැහැ. ඒ වගේම ඔගලන්ගේ ෆෝන් එක අනිවාර්යයෙන්ම Wi-Fi එකට connect කරලා තියෙන්න ඕනේ. ඉතින් සාමාන්‍ය ඔගලන්ගේ ෆෝන් එක ඩේටා මෝඩ් එකේ තියෙනවා නම් මේ අප්ඩේට් එක ඩවුන්ලෝඩ් වෙන්නේ නැහැ. ඉතින් ඔයගොල්ලන් අනිවාර්යයෙන්ම Wi-Fi මෝඩ් එකට දා ගන්න ඕනේ. ඒ කියන්නේ Wi-Fi එකට ඔයගොල්ලන්ගේ ෆෝන් එක කනෙක්ට් කරන්න ඕනේ. ඉතින් මේ හැම දෙයක්ම හරි නම් ඔයගොල්ලන්ට කරන්න පුළුවන් ඔයගොල්ලන්ගේ ෆෝන් එකේ settings වලට ගිහිල්ලා මෙතන තියෙනවා general කියලා option එකක්. ඒකට යන්න ඕනේ. ඒකෙන් ගිහිල්ලා software updates වලට ගියාට පස්සේ ඔයගොල්ලන්ට ඔයගොල්ලන්ගේ අප්ඩේට් එක checking for update කියලා වටලා ඔයගොල්ලන්ගේ අප්ඩේට් එක මෙතන පෙන්නනවා iOS 17 වලට. ඉතින් මම දැනටමත් මේක අප්ඩේට් කරලා ඉවරයි. ඉතින් අප්ඩේට් කරලා ඉවර නිසා මට මේ අප්ඩේට් එක පෙන්වන්නේ නැහැ. ඉතින් ඕගලන්ටත් මේ අප්ඩේට් එක පෙන්නනවා. ඕගලන් දැනටමත් අප්ඩේට් කරලා නැත්නම් තාමත් ඕගලන්ගේ iPhone එක iOS 16 වල තියෙනවා නම්. ඉතින් ඕගලන් මීට කලින් බීටා version එක දාගෙන තියෙනවා නම් ඕගලන්ට මෙතන බීටා අප්ඩේට්ස් කියන එකට ගිහිල්ලා ඕගලන්ගේ බීටා ප්‍රොෆයිල් එක select කරන්න පුළුවන්. ඉතින් මම දැනටමත් ඒක off කරලා තියෙන්නේ. මොකද මේකේ official release එක වෙලා ඉවරයි. අපිට බීටා අප්ඩේට් එක බීටා පස්සේ ඕනේ නැහැ. ඒ වගේම ඕගලන් තව Apple Watch එකක් තියෙනවා නම් ඕගලන්ටත් කෙලින් ඔගලන්ගේ watch එක OS 10 වලට ඔප්ඩේට් කරගන්න පුළුවන්. ඉතින් සාමාන්‍යයෙන් ඔගලන්ගේ watch එක ඔගලන් charge එකට දාගෙන ඔගලන්ට ඔගලන්ගේ ෆෝන් එකේ watch app එක open කරලා මේකේ general වලට ගිහිල්ලා මෙන්න මේ software update කෙනෙක් click කරාට පස්සේ ඔගලන් බලා ගන්න පුළුවන් watch OS 10 එකේ update එක ඔගලන්ටත් එනවා. ඉතින් සාමාන්‍යයෙන් ඔගලන් ගාව Apple Watch Series 4 එකක් තියෙනවා නම් ඔගලන්ට මේක update කරගන්න පුළුවන් watch OS 10 වලට. ඉතින් මේකෙන්දිත් මගේ update එක බීටා version එකේ තියෙන දැන් මට ඕන නම් මේක off කරගන්න පුළුවන් බීටා version එකේ. ඊට පස්සෙත් බීටා versions අවශ්‍යයි නම් ඒ කියන්නේ බීටා updates අවශ්‍යයි නම් ඔයගලන්ට මේ දෙකෙන් එකක් select කරගන්න පුළුවන්. ඉතින් ඔයගලන්ගේ ෆෝන් එකට දැනවත් බීටා update එක දාගෙන නැත්නම් ඔයගලන්ට මේක පෙන්වන්නේ නැහැ. ඉතින් මෙන්න මේ ක්‍රමයට ඔයගලන්ගේ iPhone එක, iPad එක, Apple Watch එක ඔයගලන්ට ගොඩක්ම ලේසියෙන් update කරගන්න පුළුවන් iOS 17 වලට. ඉතින් මේකේ තියෙන features ගැන මම වෙනම වීඩියෝ එකක් කරලා තියෙනවා. ඉතින් මොන වගේ features දාලා තියෙන්නේ, ඒ වගේ මොන වගේ දේවල් වෙනස් වෙලා තියෙනවද කියලා මේ හැම දෙයක් ගැන මම වීඩියෝ එකක් කරලා තියෙනවා මීට කලින්. ඉතින් description එකේ මම link එක දාන්න ඒ වීඩියෝ එකෙත් ඒකත් ඔයගලට බලන්න පුළුවන්. ඉතින් මේ වගේ videos ටිකටම බලන්න කැමති නම් සිංහල ටෙක් YouTube channel එක දැම්ම subscribe කරගන්න අමතක කරන්න එපා. මේ වීඩියෝ එක කැමති නම් like කරන්න, ඔයාගේ යාළුවන්ටත් බලන්න share කරන්න. ආයෙත් අපි මේ වගේම වීඩියෝ එකකින් හම්බෙමු.